පස්සේ අපිට බාහිරින් මේ ඕගොල්ලෝගේ හයිඩ්‍රජන් පොයින්ට් එකෙන් හරි තියෙන වතුරක් ගින්නට යොමු කරන වැඩේ තමයි මේකෙන් කරන්නේ. මේ දෙන ගින්නට පාවිච්චි කරන බ්‍රාන්ච් වතුර එළියට පිට කරන්න අවශ්‍ය කරන බ්‍රාන්ච්. මේකේ 360 ඉඳන් මිනිත්තුර ලීටර 720 වෙනකන් මේ බ්‍රාන්ච් එකකින් වතුර අවුට් ගන්න පුළුවන්. සාමාන්‍ය ගින්නකදී එවරේජ් මිනිත්තුර ලීටර 500ක් විතර පිට කරනවා. ඒතර ගැටලුවක් වෙනවා මේ වාහනේ වෝටර් කැපැසිටි එක ලීටර 2000යි. මිනිත්තු 4කින් මේකේ වතුර ටික ඉවර වෙනවා. ඒතර මේකට කන්ටිනියු වෝටර් සෝස් එකක් අපේ ළඟ තියෙන්න ඕනේ. ඒතර බෑකප් වෝටර් ටෙන්ඩ් එකක් මේකත් එක්ක යනවා. ඒකේ තියෙන ලීටර 12000ක් විතර කැපැසිටි එකක්. ඒ කියන්නේ මිනිත්තු 20ක විතර විතරයි. පැය භාගයක් ඇතුළත ගින්න නිවාගත්තේ නැත්නම් වතුර කියන එක මූලික කරගෙන ගැටලුව තියෙන්න පුළුවන්. ඒ නිසා අපි ගියාම දැනක මේකේ වෝටර් සම්පූර්ණ කොච්චර තියෙනවද කියලා ඒ වගේ දේවල් අපි මූලික ප්‍රශ්න විදිහට අහන්නේ. ආයතනයේ ගින්නෙන් තීව්‍ර වෙලා වෙනස් වෙන ෆයර් ට්‍රක් එකේ ප්‍රශ්නයක් කියලා නෙමෙයි. ෆයර් එක්ස්ටින්ගියුෂ් මීඩියා එකේ ගැටලුවක් වෙලා. right? මේක වෙනම ෆෝම් ලීටර් 200 ටැංක් එකක් තියෙනවා, වෙනම ෆෝම් කෑන් තියෙනවා. ඒ කියන්නේ වතුරෙන් නිවා ගන්න බැරි තත්යකට આવොත් වෙන පාවිච්චි කරලා මේකේ සිස්ටම් එකකින්ම අවුට් කරන්න පුළුවන්. ලීටර් මේ මිනිත්තුර ලීටර් 3500ක් අවුට් කරන්න පුළුවන් මොනිටර් එකකුත් මේක උඩ මවුන්ට් කරලා තියෙනවා. මේකෙන් තමයි අර සුදු වර්ණයකට එහෙම අර ඇතුළට එකපාරට වතුර ගහලා කරලා ගින්න නිවන්නේ කරන්නේ මේ වාහන ටිකේ. මොකද ගම්පහ තමයි බල ප්‍රදේශයේ මේක කවර් කරන. එයාලට කලින් අපි කොළඹ ඉඳන් ඇවිල්ලා සුදු වර්ණයකේ ගින්නට වැඩ කරනවා. සුදු වර්ණයක ගිනි තියන්නේ අර පොලිස් නිලධාරියෙකුගේ ක්‍රියාකාරීත්වය මත. ඒකෙත් ගැටලුව තමයි කිසිම විදිහකට ෆයර් එකක් එක්ස්ටින්ගියුෂ් කර ගන්නවත් ගින්නක් නවත්ත ගන්නවත් කිසිම ක්‍රියාවලියක් ක්‍රියාමාර්ගයක් ඒක ඇතුලේ තිබුණේ නැහැ. ඒ වෙනුවෙන් නැතුව ලාභය වෙනුවෙන්ම විතරක් වැඩ කරලා පුළුවන් තරම් සීමාවෙන් ඔබට බඩු පැක් කරලා තියලා ඇවිද ගන්නත් බැරි තරම් සීමාවයි ඕනම දෙයක තියන්න ඕන ප්‍රමිතියක් තියෙනවා. ඇතුලෙන් අවුලකට මේ පැත්තේ ගින්න මේ පැත්තට යන්නේ. දැන් සාමාන්‍ය මේ පැත්තේ ගින්නක් තියෙදි එහා පැත්තේ එල්ලලා තියෙන මේ ෂෝට් එකක් ගිනි ගන්න පුළුවන්. ගින්නක් ගමන් කරන ක්‍රම තියෙන නිසා ඕනම දෙයකට ගයිඩ්ලයින්ස් තියෙනවා. ඒ අනුව ෆැක්ටරියක් හෝ ආයතනයක් වැඩ කරනවා නම් ගින්නෙන් වෙන හානිය අඩුයි. ඒ වගේ තැනකට අපි ආවහම දැන් අපේ වතුර සීමිතයිනේ. එහෙම සීමා වෙච්ච වතුර අපිට ලින්දකින් ජලාශයකින් පොකුණකින් ඇලකින් දොලකින් උනත් වතුර මේකට උරා ගන්න පුළුවන්. උරාගෙන වැඩ කරන්න පුළුවන්. ඒ එහෙම උරා ගනිද්දි වතුරට සම්බන්ධ කරලා දාන ස්ටේන එක තමයි මේකේ ගාඩ් එක. ඒකට අවශ්‍ය කොටස් ටික මේකේ වතුර පිට කරන්නේ. මෙන්න මේ වැල් වල. මේ තියෙන අවුට්ලට් එක මේකට තමයි මේ හෝස් පාවිච්චි කරලා එළියට ගන්න. ඕගොල්ලෝගේ හයිඩ්‍රන් ලයින් වලින් ඒ ගන්න වතුරත් මේ ලයින් ඔක්කොම කප්ලින් එකයි. ෆීමේල් කප්ලින් එකක් තියෙන්නේ. මේ තියෙන මේල් කප්ලින් එක මේක තමයි මේ ෆීමේල් කප්ලින් එකට කනෙක්ට් කරාට පස්සේ ඒ පැත්තෙන් යන්නේ. මේ තියෙන බ්‍රාන්ච් පයිප් ෆෝම් වලින් වතුරෙන් ගින්න නිවා ගන්න බැරි වුණා කියලා කිව්වොත් මේක අපි ෆෝම් වලට කන්වර්ට් කරගන්නවා. ඒකෙදි බ්‍රාන්ච් එක විතරයි මාරු කරන්න ඕනේ. ඉස්සරේමනේ මුළු පද්ධතියේම එක එක කොටස් එකතු කරලා තමයි ෆෝම් ගන්න ඕනේ. මේක මිනිත්තුවකට අඩු කාලයකදී සෙනගෙන් ෆෝම් ඇප්ලයි කරන්න පුළුවන් විදිහට දියුණු කරලා තියෙනවා. මේ තියෙන සක්ෂන් රින්ජ් මේකේ රියමවුන්ට් පම්ප් එකක් තියෙන්නේ. මේ වගේ වාහන 5-6ක් ගියොත් ක්‍රිකට් මැච් එකක් ගන්න පුළුවන් විදිහට ආලෝකය දෙන්න පුළුවන් විදිහට ලයිට් මාස්ටර්ස් වගේක් තියෙනවා. මේ තමයි ෆෝම් ටැංක් එක ලීටර් 200ක. මේ තමයි අපේ ඩිස්ප්ලේ එක. මේකේ ගේජස් ටික තියෙන අපේ මෝටර් මන් කෙනෙක්ට අවශ්‍ය වෙන විදිහට. ෆෝම් ඉන්ලට් මේ අපිට ටැංකිය ඇතුළට ෆෝම් ටික දී ගන්න, ඒකේ තියෙන දේවල් එළියට ගන්න, ඒ දේවල් වලට අවශ්‍ය කරන වැල් මේ පැත්තේ තියෙනවා. මේකනේ එක වතුර බින්දුවක් කොටස් 100කට විතර කඩලා උපරිම කාර්යක්ෂම පාවිච්චි කරන්න පුළුවන් විදිහට මේක හෝස් රීල් එක හදලා තියෙනවා. ඒක මීටර 100ක් අපිට සත්තු සාමාන්‍ය 10ක වගේ උඩනගින්නක ගින්නක් එක්ස්ටින්ගිෂ් කරගන්න ඉස්සෙල්ලාම පාවිච්චි කරන මේ හෝස් රීල් එක. හෝස් ටික දාගන්න යන කාලයත් අඩු කරගන්න මේක ඇදගෙන දුවනකොට නිකම්ම අවශ්‍ය කරන වතුර ටික එනවා. ඊට පස්සේ ඒක ෆෝම් වලට කන්වර්ට් කරද්දී ඒකට පාවිච්චි කරන නොසල් එක ෆයර් එක්ස්ටින්ගිෂර්ස් තියෙනවා. ෆෝම් ලොකුට පාවිච්චි කරනකොට ඒකට ගන්න ස්ටේන් එක. කෙමිකල් මේ තමයි තියෙන ෆෝම් එක්ස්ට්‍රා අපිට අවශ්‍ය වුණොත් පාවිච්චි කරන්න තියෙන්නේ. මේ තියෙන්නේ මේකේ අවුට්ලට් දෙක අර පැත්තේ වගේ මේ පැත්තේ අවුට්ලට් දෙකක් තියෙනවා. මේ නැවතත් තියෙන ඇකියුස් ෆිල්ම් ෆෝම් සින්තටික් 97ක් වතුරයි 3ක් ෆෝමුයි මික්ස් වෙලා හැදෙන මේ ෆෝමියුල එකකින් තමයි එයා ඉන්ටේක් හෝල් වලින් එයා එක ඇවිල්ලා බබල් හැදෙන්නේ. මේකෙන් කෙරෙන ඔක්සිජන් සම්පූර්ණයෙන්ම වාතයත් එක්ක ගින්නත් එක්ක තියෙන සම්බන්ධය කරනකොට පස්සේ ඔක්සිජන් සප්ලයි එක නැතුනම ගින්නක් නිවෙනවා. ඒ මෙතෙඩ් එකෙන් තමයි ෆෝම් වලින් ගින්න නිවෙන්නේ. මේ ලොකර් එකේ තියෙන ගෝස් මෙතන එයා බෑග්. එයා බෑග් කියන අපි හිතමු මේ ෆෝක්ලිෆ්ට් එක කෙනෙක් යකට පෙරලිලා. උස්ස ගන්න විදියක් නැහැ, ටූල් එකක්වත් දාගන්න බෑ, ඉඩ හදා ගන්න විදියක් නැහැ.
මේ ආ බෑග් එක normal pressure එයා එකකින් compress කරලා තියෙන ලීටර් 9ක සිලින්ඩර් එකට මේකෙන් සාමාන්‍යයෙන් මේ කෑල්ලෙන් කිලෝ 12000ක් උස්සන්න පුළුවන්. හරි? මේක කෙවුල කියලා මැටීරියල් එකකින් හදන බුලට් ප්‍රූෆ් වාහනයම හදන එකකින් මේ චූටි මේ යුනිට් එකෙන් ලීටර් 12000 උස්සන්න පුළුවන්. නිකන් බලන්න බලලා මේකට වෑල් එකට මේ සිලින්ඩරේ දුන්නට පස්සේ මෙතන ගහලත් එද ටොන් කීයද හයිට් එක කොහොමද ටොන් 12 මේකේ කොහොම සිලින්ඩර් කියන අපි සාමාන්‍ය B එක අපි මේකට සම්බන්ධ කරනවා ඒකනේ. මේකට වෙනම යුනිට් එකක් තියෙනවා. මේ තියෙන මේ යුනිට් එක හරහා මේක ගහලා උස්සන්න පුළුවන්. කොච්චරක් වෙනකන් උස්සන්න පුළුවන්? මේක තියෙන සෙන්ටිමීටර් මේක පුළුවන් අපිට සෙන්ටිමීටර් 19 මේක සෙන්ටිමීටර් 20ක්. ඒක එකින් එකට වෙනස්. මේක ටොන් 35ක් උස්සන්න පුළුවන්. අපිට එක්ස්පෑන්ඩ් ඊට පස්සේ මෙයාගෙන් අපි මූලික උස හදාගත්තට පස්සේ ඒක ස්ථාවර කරලා heavy tools දාලා වැඩ ගන්න පුළුවන්. කියන්නේ මේ වාහනයක් කොහේ හරි තැනකට ඉන්සිඩන්ට් එකකට ගියොත් ආයි එතනින් යාර කරදරයක් නැති. සබ්විසිබල් පම්ප් එක මේක කවුරුත් දන්න ඔයගොල්ලෝ හය කරන තැන්වල තියෙනවා. වතුරට බස්සලා ජලය උරා ගන්න අවශ්‍ය කරන දේවල්. මේ දින අපි ෆෝම් පාවිච්චි කරන ඉන්ලයින් ඉන්ඩක්ටර් එක කියලා මේ වගේ ෆැක්ටරි එකක උඩ තට්ටුවකට අරන් යන්න උනොත් ෆෝම් ඔයාලා ළඟත් ෆෝම් කෑන් නැති ඒක මේ බටේට දාලා හෝස් එකට සම්බන්ධ කරාම එතනින් පස්සේ ෆිනිෂ් ෆෝම් එකක් ගන්න පුළුවන් ෆෝම් බ්‍රාන්ච් එකකින් අවුට් වුණාට පස්සේ මේ තියෙන්නේ මේක අපි හිතමුකෝ අපි යන තැන කරන්ට් එක නැහැ. නමුත් අපිට අපේ ඉලෙක්ට්‍රිකල් ටූල්ස් පාවිච්චි කරන්න ඕනේ. ඒ වෙලාවට මේ ජෙනරේටර් එකට අපිට ඕන තැනකට අරන් ගිහිල්ලා අවශ්‍ය කරන බල ශක්තිය ගන්න පුළුවන්. මේ තියෙන්නේ ටූල්ස් පාවිච්චි කරලා වැඩ කරන මැෂින්ස් සහ වයර් එක්ස්ටෙන්ෂන් කෝඩ් ඒ දේවල්. කපන්න ඉරන්න කොටන්න ඕනම දෙයකට මෙටල්ද කොන්ක්‍රීට්ද වුඩන්ද කියන අදාළත්වයක් නැහැ. ඕනම දෙයකට ඇඩ්ජස්ට් කරන්න පුළුවන් ඉදිරිය තියෙනවා. මහා මාර්ගික අපිට පාරේ හැම හෝස් දාන්න උනොත් වාහන ගියොත් මේව පැලිලා විසිරෙනවා. ඒවට දාන්න තියෙන හෝස් රෑම් තමයි තියෙන්නේ. වෙන්ටිලේෂන් කරන වෙන්ටිලේෂන් පෑන් දුම පිරලා තියෙනවා නම් දුම එළියට අයින් කරලා දාන්න ඕනේ. ඒ දේවල් ඒ උපකරණ වලින් තමයි මේ කොටස තියෙන්නේ. මේ තියෙන ෆයර් ෆයිට් එකේ කැබින් එක මේ ඔක්කොම මවුන්ට් කරලා තියෙනවා. මේ අපිට 6 දිනකට යන්න පුළුවන් විදිහට මේ කැබින් එක හැදිලා තියෙන්නේ. ක්‍රූ එකටම අවශ්‍ය කරන විදිහට බ්‍රීතිං ඇපරේටර් සීට් එකේම තියෙන්නේ. ඉඳගෙන පුල් කරාට පස්සේ B එකත් එක්ක එළියට එන්න පුළුවන්. 6 දිනක් එක්ක යනවා. අවශ්‍ය PPත් එක්ක මේක ඇතුළට එනවා. අදාළ ප්ලේස් එකකින් නැත්නම් මේක ඇතුළෙන් බඩු ටික තියෙනවා. මිනිත්තුකට අඩු කාලෙක ලෑස්තිලා අපි ෆයර් ට්‍රක් එක